අපිට දීලා තියෙනවා a ධන b ධන c සමානයි බිඳුව නම් අපෙන් අහනවා a වර්ගය ධන b වර්ගය ධන c වර්ගය බෙදීම b වර්ගය ඍණ ac හි අගය. අපි මුලින්ම ගන්නවා අපිට දීලා තියෙන දත්තය. ඒ කියන්නේ a ධන b ධන c සමානයි බිඳුව. අපිට පුළුවන් මේකේ a ධන c සමානයි ඍණ b කියලා ලියන්න. අපි ඊට පස්සේ දෙපැත්ත වර්ග කරනවා. වර්ග කරාම අපිට එනවා a ධන c ගේ වර්ගය සමානයි ඍණ b ගේ වර්ගය. ඒ කියන්නේ a වර්ගය ධන c වර්ගය ධන 2ac සමාන වෙනවා b වර්ගයට. ඊට පස්සේ අපි දෙපැත්තටම b වර්ගයක් එකතු කරගන්නවා. මොකද අපිට a වර්ගය ධන b වර්ගය ධන c වර්ගයක් හදාගන්න ඕනේ හින්දා. එතකොට එනවා a වර්ගය ධන c වර්ගය ධන b වර්ගය ධන 2ac සමාන වෙනවා b වර්ගය ධන b වර්ගය. ඒ කියන්නේ a වර්ගය ධන b වර්ගය ධන c වර්ගය සමාන වෙනවා 2යි b වර්ගය ඍණ 2යි ac. ඒකෙන් අපි දෙකක් පිටත ගන්න. එතකොට එනවා a වර්ගය ධන b වර්ගය ධන c වර්ගය සමාන වෙන දෙවාරයක් b වර්ගය ඍණ ac. අපි ඊට පස්සේ දීලා තියෙන ප්‍රකාශය ඒ කියන්නේ a වර්ගය ධන b වර්ගය ධන c වර්ගය බෙදීම b වර්ගය ඍණ ac කියන එකේ a වර්ගය ධන b වර්ගය ධන c වර්ගයට ආදේශ කරනවා අපිට කලින් ආපු උත්තරේ කියන්නේ දෙවාරයක් b වර්ගය ඍණ ac කියන එක. ඒත් අපිට එන උත්තරය 2යි කියලා. ඒ කියන්නේ a වර්ගය ධන b වර්ගය ධන c වර්ගය බෙදීම b වර්ගය ඍණ ac හි අගය වෙන්නේ 2යි.